నీతి కడవటి రటక ఆర్థిక కడవటి రటక రట పిలిబంద కలు చిత్ర ఎత్తిన రటక లోక మినిసెన్న అపే రటకడ లోక ఎత్తిన కలు చిత్ర కౌద మే రట పిలిగన్ని తమున్నాన్సేలా బెరి వేలావత్ రటకడ యన్న వీసైల్లు దెన్నే ఏయ్ ఆయే నతి బోదన్న గియు గల్ వినో టీవీ ఏక దెన్ని మేన మొకద్ద ఆస్ట్రేలియావట బోట్ వెంగ ఇండిపా బోట్ వెంగ ఇండిపా వాస్కోద గామ बोट ऑस्ट्रेलिया මේ ජාතික සූරතාවයට වඩා හොඳයි ඒ පණිවිඩ මොකද වෙලා තියෙන්නේ ඉන්ද ලෝකේ රටවල මෙරට පිළිගන්නේ නැහැ මේක කළු රටක් අපරාධකාරය පාලනය කරන රටක් දූෂිතයන් පාලනය කරන රටක් නීතියක් නැති රටක් කවුද පිළිගන්නේ මේක එඳ සුද්ධෝ එහෙම එන්නේ නැහැ තමුන්නාන්සේලට කොයි හරි අවස්ථාවක් රටකට යන්න හිතුණොත් අවස්ථාවක් ආවොත් තෝරන්න කිව්වොත් මොකද තෝරන්නේ නේද අවස්ථාවක් ආවොත් ඒ නැති හින්දානේ කියන්නේ හැබැයි එක අවස්ථාවක් ඉඳ ඔයගලට ඕනම රටක් තෝරගන්න පුළුවන් කියලා කවුරුවත් තෝරනවද සැම්බියාවට යන්න කවුරුවත් තෝරනවද සූඩානෙට යන්න ඒ වගේ තමයි ලෝකේ අපේ රට පිළිගන්නේ නැහැ මේ රට ලෝකේ අපරාධකාරු වෙන රටක් නීතියක් නැති රටක් අපේ කාන්තාවන්ට රැකවරණයක් නැති රටක් මේ ළඟදී වාර්තාවක් ආවා ඒ කියන්නේ ලෝකේ රටවල් අනෙක් රටවල් ගැන නිර්ණායක හදනවා හොඳද නරකද දැල්ලපු ගෙදර ඉන්නේ හොරෙක් නේද අපරාධකාරයෙක් කඩා වැටිලා මඟුලකටවත් ගෙදර එන්න කියනවා එන්න කියන්නේ අපේ රටත් ලෝකේ හැම එකක් වාර්තාවනුව කියනවා අපේ කාන්තාවන් පොදු ප්‍රවාහනයේදී කෝච්චියද හෝ දුම්රියේදී කෝච්චියස හා දුම්රිය පාවිච්චි කරන කාන්තාවන්ගෙන් 76% එකවරක් හෝ ලිංගික අඩත්තේටම ලක් වී ඇත ඔන්න අපේ රට කවුද පිළිගන්නේ ළමයිට ආරක්ෂාවක් නැති රටක් කවුද මේක පිළිගන්නේ එනිසා මොකද්ද කරන්න ඕන අපේ රටේ සංචාර කර්මාන්තයත්ක මේ රට දිනු කරන්න පුළුවන් තායිලන්තයට අවුරුද්දට මිලියන 42ක් එනවා මැලේසියාවට මිලියන 26ක් එනවා ලංකාවට වැඩිමාවේ සංචාරකයන් 2018 මිලියන 2.3යි ලංකාවට සංචාරව ලක්ෂ 23යි ආවේ තායිලන්තයට ලක්ෂ 400යි මැලේසියාවට ලක්ෂ 260යි ලංකාවට ලක්ෂ 23යි එන්නේ මං කියන්නේ අපිට ලක්ෂ 100 ගන්න ගේන්න උනෙත් නෑ ලක්ෂ 100 ගන්න නඩත්තු කරන තරම් සම්පත් අපි ගාව නෑ අපේ සරස්මක් හදුවා අවුරුදු 3ක් 4ක් ඇතුළත අපිට සංචාරකයෝ මිලියන 4ක් ගෙනාවොත් ලක්ෂ 40ක් ගෙනාවොත් බිලියන 8ක ආර්ථිකයකට යන්න පුළුවන් අපි සරස්ම හදලා තියෙන්නේ පෞගේ සැප්තැම්බර් මාසේ 27 වෙනිදා ලංකාවේ ඉන්න ප්‍රධානම සංචාර කර්මාන්තය අය සංචාරකයන් ගෙන්නන අය හෝටල් කරන අය මඟ පෙන්වන අය මේ සියලු දෙනා අපි ආරාධනා කරා ආරාධනා කරලා අපි මේ සංචාර කර්මාන්තය දිනු කරලා අවුරුදු කීපයක් ඇතුළත බිලියන 8ක් හදන ආර්ථිකයක් අපි නිර්මාණය කරන බව පෙන්ලා දුන්නා. ඔක්කොම පිළිගත්තා. එතන යන්න පුළුවන්. මෙරට හදන්න පුළුවන් මතක තබා ගන්න. රස්ස හැදෙන්නේ කොහෙද? රස්ස හැදෙන්නේ ඒව ඇතුලේ. රස්ස හදන්නේ අපි ප්‍රාදේශ සභාව ඇතුලේ. රස්ස හදන්නේ අපි ගොවිජන සේවය ඇතුලේ. රස්සව හදන්නේ අපි දිසාපති කාර්යාලය ඇතුලේ. රස්සව හදන්නේ අපි ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඇතුලේ. රස්ස හදන්නේ ආර්ථිකය ඇතුලේ.